තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මේ කෙටි ධර්ම දේශනාවෙන් මා පැහැදිලි කරන්න අපේක්ෂා කරන්නේ සංස්කාර කියන්නේ කුමක්ද කියන කරුණ. විදර්ශනා භාවනාවට අතිශයින්ම උපකාරී දෙයක් තමයි මේ සංස්කාර කියන දේ. සංස්කාර කියන වචනය හොඳින් පැහැදිලි කරගෙන තිබීම විදර්ශනා භාවනාවට ඉතාම ප්‍රයෝජනවත්. ඒ වගේම පින්වතුනි ධර්ම දේශනාවක් බොහෝ ධර්ම දේශනාවන් ශ්‍රවණය කරනකොට ඔබට නිතර ඇහෙන දෙයක් තමයි මේ සංස්කාර කියලා කියන්නේ. එහෙමනම් ධර්ම දේශනාවක පැහැදිලි කරන දහම් කරුණු පවා හොඳින් වටහා ගන්නට මේ සංස්කාර කියන වචනය පිළිබඳව ඔබ හොඳ පැහැදිලි අවබෝධයක් ලබාගෙන තිබිය යුතුයි. පින්වතුනි ප්‍රථමයෙන්ම ඔබට මෙන්න මේ පැහැදිලි කිරීම කරන්න ඕන. විදර්ශනා භාවනාවක් කරන කෙනෙකුට අරමුණු පිළිබඳ පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕන. ඇයි විදර්ශනා කරන්නේ අරමුණුනේ. ආයතන ඔස්සේ ගැනෙන අරමුණු. ඇහෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන්, මනසින් ගන්න අරමුණු තමයි විදර්ශනා කරන්නේ. ඔබ දන්නවා විදර්ශනාව කියන්නේ අනිත්‍ය වශයෙන් දැකීම, දුක්ඛ වශයෙන් දැකීම, අනාත්ම වශයෙන් දැකීම, ශූන්‍යත විදිහට දැකීම. ওই විදිහට මට විදර්ශනාව ගැන පැහැදිලි කරන්න මෙතන කාල අවකාශය නැහැ. නමුත් ඔබ අහලා තියෙන විදර්ශනා කරනවා කියලා කියන්නේ එහෙම. ඒ කියන්නේ යමක් විනිවිද දකින්නවා කියන එක. මොකද්ද මේ යමක් කියන්නේ? යමක් කියන එකෙන් අදහස් වෙන්නේ අරමුණක්. මොකක් හරි අරමුණක්. අරමුණක් තමයි විශේෂයෙන් අවබෝධ කරගන්නේ. විශේෂයෙන් දකින්නේ. ඒක තමයි විදර්ශනා කියන්නේ. යමක් විශේෂයෙන් දකින්න නම් පින්වතුනි ඒ පිළිබඳ පැහැදිලි අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ නිසා තමයි ඒ අර්ථයෙන් මා පැහැදිලි කරේ ඔබට අරමුණක් කියන්නේ කුමක්ද කියන කරුණ මනාව වටහාගත යුතුයි විදර්ශනා භාවනාවේදී. ඒක තමයි ඇත්තටම විදර්ශනාව කියලා කියන්නේ. අරමුණක් නම් විදර්ශනා කරන්න තියෙන්නේ. ඒ අරමුණක මූලික ස්වභාවය අපි තේරුම් ගන්න ඕනේ. ආන්න ඒ සඳහා තමයි නාම රූප පරිච්ඡේද ඥානය ඇති කරගත යුතු වෙන්නේ. පින්තුනි ඒ අතර සංස්කාර කියලා කියන්නේ නාම ධර්මයක්. මම විශේෂයෙන්ම මේ නාම ධර්මය ගැන පැහැදිලි කරන්න අපේක්ෂා කළේ බොහෝ දෙනෙකුට අවබෝධයක් නැති කොටසක් තමයි මේ සංස්කාර කියලා කියන්නේ. සංස්කාර සඳහන් වෙන්නේ පංච උපාදානස්කන්ධයේ සංස්කාර ස්කන්ධයේ සඳහන් වෙන තැන. පංච උපාදානස්කන්ධයේනේ සංස්කාර තියෙන රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. එතකොට බොහෝ දෙනෙට අවබෝධයක් තිබෙන රූපස්කන්ධය කියන්නේ කුමක්ද? රූපස්කන්ධයට අයිති වෙන්නේ මේ ශරීරයට අයිති සියලු දේ රූපස්කන්ධයට අයිති වෙනවා. බාහිර පරිසරයෙන් අපිට ඇහැට අරමුණු වෙන වර්ණ සටහන් රූපස්කන්ධයට අයිති වෙනවා. ඇහත් රූපස්කන්ධයට අයිති වෙනවා. කනට ඇහෙන ශබ්ද, නහයට අරමුණු වෙන නහයට සංවේදී වන ගන්ධයන්, දිවට සංවේදී වන රසයන්, කයට සංවේදී වන ස්පර්ශයන්, ඒ වගේම මනසට අරමුණු වෙන යම් දෙයක් වේනම් ඒ දේවලුත් රූපස්කන්ධයට අයිති වෙනවා. ඒ පිළිබඳව බොහෝ දිනෙට අවබෝධයක් තියෙනවා. ඒ වගේම වේදනා ස්කන්ධය කියන්නේ යම් කිසි සැපක් හෝ දුකක් හෝ මදහත් හෝ යම් විඳීමක්. ඒ පිළිබඳව අවබෝධයක් තියෙනවා. ඒ වගේම සංඥා ස්කන්ධය කියලා කියන්නේ යමක් හඳුනා ගැනීම. හඳුනා ගන්න ස්වභාවයට තමයි සංඥාව කියලා කියන්නේ. ඒ වගේම විඥානය කියලා කියන්නේ දැනීම. ඇහැට දැනීම ඇති වෙනකොට අපි කියනවා චක්කු විඥානය, කනට දැනීම ඇති වෙනකොට ඒකට කියනවා සෝත විඥානය. ඒ වගේම නහය අනුසාරයෙන් ගත්තොත් ගාහන විඥානය, දිව අනුසාරයෙන් ගත්තොත් ජීවා විඥානය, කය අනුසාරයෙන් ගත්තොත් කාය විඥානය, මනසට මනෝ විඥානය. මේ ටික මේ පිළිබඳව බොහෝ දෙනෙට අවබෝධයක් තියෙනවා. නමුත් මේ සංස්කාර කියන්නේ කුමක්ද කියන කරුණ පිළිබඳව බොහෝ දිනෙට අවබෝධයක් නැහැ. ඒ කියන්නේ අතිශයින්ම දැනගත යුතු කරුණක් පිළිබඳව පැහැදිලි අවබෝධයක් නැහැ බොහෝ දිනෙට. සංස්කාර කියලා කියනවා. සබ්බේ සංඛාරා අනිච්චාති ආදී වශයෙන් දහම් පාඨයෙන් පවා සඳහන් වෙනවානේ. මේ විදිහේ දහම් කරුණු අවබෝධ කරගන්නට නම් මේ සංස්කාර කියන්නේ කුමක්ද කියලා වටහාගෙන තිබිය යුතුමයි. පින්වතුනි සංස්කාර කියන වචනේ තේරුම සකස් වෙනවා, සකස් වුණා කියන එක. එහෙම නැත්නම් හටගත්තා.
ඉපදුනා, ගොඩ නැගුණා කියන එක තමයි මේ සංස්කාර කියන වචනේ තේරුම. යමක් හට ගන්නවා නම් හට ගන්න ඕනම දෙයකට හට ගන්න හේතු තියෙන්න ඕන. හේතු නැතුව හට ගන්න විදිහක් නැහැ නේ මොකක්වත්. ඇහැට පේන්න තියෙනවා, ඇහැට පේන්නේ නැති, අතින් ස්පර්ශ කරන්න පුළුවන් දේවල් හෝ අතින් ස්පර්ශ කරන්න බැරි ඕනම දෙයක් පින්වතුනි හට ගන්න හේතු තියෙන්න ඕන. ඒ නිසා සංස්කාර පිළිබඳව මතක තියාගන්න ඕනේ. කොහොමද යමක් හේතුන් නිසා හට ගන්නවා නම් ආන්නේවට තමයි සංස්කාර කියන්නේ. එහෙනම් සංස්කාර යම් හේතු එකතු වෙලා හට ගන්න දේවල්. එhmenan ඒ සංස්කාර පිළිබඳව ප්‍රායෝගික අර්ථයෙන් වටහා ගන්න බලමු. මුලින්ම මා සඳහන් කරන්න කැමතියි ඔබට බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරපු එක්තරා දහම් පාඨයක්. මේ දහම් පාඨයේ තියෙන්නේ සප්ත සූර්යෝග්ගමන සූත්‍ර දේශනාවේ. අංගුත්තර නිකායේ සත්තක නිපාතේ තමයි මේ දේශනාව තියෙන්නේ. සප්ත සූර්යෝග්ගමන දේශනාව. මේ දේශනාවේදී පෙන්වා දෙන්නේ බුදුරජාණන් වහන්සේ මේ මහා පෘථු මේ මහා පොළොව යම් දිනක නැත්තටම නැති වෙලා යනවා, විනාශ වෙලා යනවා. මේ පොළොවේ කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැති වෙන්න, අලුවත් දූවිලිවත් ඉතුරු වෙන්නේ නැති වෙන්න, තිබ්බ තැනක සටහනක්වත් ඉතුරු වෙන්නේ නැති වෙන්නට මේ ලෝකේ විනාශ වෙලා යනවා. හරි පුදුමයි. ඒ කියන්නේ අපිට මේ පේන්න තියෙන මහා විශාල ගල් පර්වත, කඳු, මහා සාගරය, මේ මහා පොළොව සියල්ලම ගෙනගෙන දැවිලා විනාශ වෙලා යනවා. අන්න ඒ පිළිබඳව තමයි බුදුරජාණන් වහන්සේ ඒ දේශනාවේ පැහැදිලි කරන්නේ. ඒකල බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා ඒවං අනිච්චා භික්ඛවේ සංඛාරා. ඒ විස්තරය අනුසාරයෙන් හිතන්න කියලා කියනවා. ඉතින් ඒ නිසා ඒ ආකාරයෙන් සංස්කාර අනිත්‍යයි. ඒවං අද්දුහා භික්ඛවේ සංඛාරා. සංස්කාර කියන්නේ ස්ථිර දේවල් නෙවෙයි. ඒවං අනස්සාසිකා භික්ඛවේ සංඛාරා. සංස්කාර වලින් අස්වැසිල්ලක් ගන්න බෑ, සැනසීමක් ගන්න බෑ. ඔන්න ලක්ෂණ තුනක් කියනවා සංස්කාරවල. මොනවද? අනිච්චා භික්ඛවේ සංඛාර. අනිච්චයි කියලා කියන්නේ හේතුන් නිසා හටගත්තා කියන එක. ඒ වගේම එතනදි කියවෙනවා හේතු නැති වෙනකොට ඒ හටගත් දේ නැති වෙනවා. ඔන්න ඔය ලක්ෂණය තමයි අනිච්ච කියලා කියන්නේ. ඒවං අද්දුහා භික්ඛවේ සංඛාරා. ස්ථිර නැහැ. ඒ හේතු නිසා හට ගන්නවා කියන එකෙන් අදහස් වෙන්නේ හේතු නැති වෙනකොට නැති වෙනවා කියන එකේ. ඒ හේතුන් නිසා හට ගන්නවා කියන එකෙන් අදහස් වෙන්නේ හේතු නැති වෙනකොට නැති වෙනවා කියන එක. එහෙනම් ඒක ස්ථිර නැහැ. ඉතින් ස්ථිර නැත්තම් හටගත්ත දේ තියෙන්නේ ඒ හේතුන්ට අනුව නම් ඒකෙන් කොහොමද අපි සැනසීමක් ගන්නෙ? මොකද අපිට අයිති නැහැ. මොනම දෙයක්වත් හටගත්ත නම් අපිට අයිති නැහැ. දැන් මෙතන බුදුරජාණන් වහන්සේ අරමුණු කරලා තියෙන මහ පොළොවනේ. මහ පොළොවේ අපි උදාහරණයක් ගමුකෝ. පර්වතයක්. මහා පර්වතයක් අපිට පේනවා උස කන්දක් වගේ. ඔන්න එක සංස්කාරයක් එහෙනම්. ඒක ඇයි එක සංස්කාරයක් උනේ? ඒ කන්ද හැදිලා තියෙන්නේ පස්, ගල්, විවිධ ඛනිජ වර්ග එකතු වෙලා. ඒ මත විශාල මේ ගස් වැල් හටගෙන අපිට පේනවා මහා කන්දක් වගේ. ඉතින් බලන්න මේ කන්ද ගොඩ නැගෙන යම් හේතු ටිකක් තියෙනවා. ඒ හේතු ටික විනාශ වුණාට පස්සේ ඒ කන්ද කියලා අපි දැක්ක සටහන පේන්නේ නැහැ. අන්න ඒ නිසා ඒක සංස්කාරයක්. ඒක ස්ථිර නැති දෙයක්. ඒක අපිට අයිති නැති දෙයක්. ඒ පර්වතය අයිති කාටද? ඒ පර්වතය හැදෙන්න හේතුන කරුණ වලට. ඕකම තමයි පිංගුතුනේ මේ ශාරීරික ස්වභාවයත්. තමන්ගේ ශරීරය කියලා කියන්නේ ආහාර ප්‍රත්‍යයෙන් හටගන්න එකක්. ඊට සරලව පැහැදිලි කරොත්. ආහාර නැති වෙනකොට නැති වෙන දෙයක්. ආහාර වලට එහෙනම් අයිති. ආහාර වලට අයිති දෙයක් මගේ කරගෙන ඒකෙන් සැනසීමක් ගන්න හිතනවා නම් පින්වතුනි ඒක කරන්න බැරි දෙයක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන අනස්සාසිකා භික්ඛවේ සංඛාරා. සංස්කාරයක් කියන්නේ අස්වැසිල්ලක් ලබා ගන්න බැරි දෙයක්. සැනසීමක් ලබා ගන්න බැරි දෙයක්. ඒ කියන්නේ සංස්කාර මත අපිට විශ්වාසයක් තියන්න බෑ කියලා කියන්නේ. පින්වතුනි වැදගත්ම දේ මේ පැහැදිලි කිරීමේදී ඔතන ඔය සංස්කාර කියලා බුදුරජාණන් වහන්සේ සඳහන් කරන්නේ කුමටද? මේ මහ පොළොවට. අන්න එහෙමනම් අපිට සංස්කාර පිළිබඳව හොඳ අවබෝධයක් ගන්න එක අවස්ථාවක් මේක. මොකද්ද?
සංස්කාර කියලා කියන්නේ පංච උපාදානස්කන්ධේ සඳහන් වෙන ඒ සංස්කාර වලටම නෙවෙයි. යමක් හේතුන්ගෙන් හටගත්තා නම් හේතුන්ගෙන් හටගත්ත සියලුම දේට සංස්කාර කියලා කියන්න පුළුවන්. හටගත්ත සියලු දේට. මේ අපේ ශරීරයත් බාහිර පරිසරයේ තියෙන දේවලුත් ඒ වගේම సంతානය තුල ආධ්‍යාත්මිකව තියෙන දේ තුලත් ඒ සියලුම දේවල් සංස්කාර තමයි. අපි භෞතික වශයෙන් යම් යම් දේවල් ගොඩනගනවා. අපි පාවිච්චි කරන විදුලි උපකරණ යම් යම් උපකරණ උපාංග මේවත් සංස්කාර තමයි. ඒ විතරක් නෙවෙයි. අපි යම් කිසි සංකල්පයක් ගොඩනගනවා නම් යම් කතාන්දරයක් ගොඩනගනවා නම් ගීතයක් වැනි කලාකෘතියක් ගොඩනගනවා නම් ඒ දේවලුත් සංස්කාර තමයි. ඔන්න ඔය ආකාරයෙන් පින්වතුනි සංස්කාර කියන වචනේ අර්ථය හොඳින් තේරුම් ගන්න. එහෙමනම් විදර්ශනාවට කොහොමද අපි ඔය සංස්කාර කියන දේ යොදාගන්නේ? සංස්කාර කොහොමද අපි විදර්ශනයසින් දකින්නේ? ඒ සඳහා කොහොමද අපි ඒක පැහැදිලි කරගන්න ඕනේ? දැන් විදර්ශනා කරන්න කියලා බුදුරජාණන් වහන්සේ කියන්නේ පංච උපාදානස්කන්ධයමනේ. පංච උපාදානස්කන්ධයනේ බුදුරජාණන් වහන්සේ මේ විදර්ශනා කරන්න කියන්නේ. එහෙනම් අපිට වැදගත් වෙන්නේ එහි සඳහන් වන සංස්කාර කුමක්ද කියන එක පැහැදිලි කරන්න. පින්වතුනි පංච උපාදානස්කන්ධය තව ආකාරයකින් නියෝජනය කරන්න පුළුවන්, පැහැදිලි කරන්න පුළුවන්. ඒ තමයි නාම රූප කියන එක. පින්වතුනි ඕනම අරමුණක තියෙන්නේ නාම රූප දෙකක් විතරයි. මොකද්ද මේ නාම රූප කියන්නේ? ඔබ මීට කලින් මා පැහැදිලි කරපු දේශනා තුලින් ওই කරුණු ඉතා විස්තරාත්මකව පැහැදිලි කරා. රූප ධර්ම කියලා කියන්නේ මහා භූත රූපත් උපාදාය රූපත්. ඒ කියන්නේ මේ අපිට අල්ලන්න පුළුවන් යම් පටවි ගතියක් තියෙන දෙයක් තියෙනවනම් ඒක රූපයට අයිති එකක්. ආපෝ තේජෝ වායෝ වලට අයිති දේවල් රූපයක්. මේ ඇඳ පුටු මේස මේ දේවල් ඔක්කොම රූපයි වලට අයිති එකක්. ඒ විතරක් නෙවෙයි ඇහැට පේන්න තියෙන දෙයක් ඒක වර්ණ සටහනක්. ඒක උපාදාය රූපයක්. කනට ඇහෙන්න තියෙන දෙයක් ශබ්දයක් ඒකත් උපාදාය රූපයක්. නහයට ගන්ධය ඒකත් රූපයක්. දිවට රස ඒකත් මේ රූපයක් උපාදාය රූපයක්. ඒ වගේම මනසට අරමුණු වෙන යම් දෙයක් තියෙනවා නම් ඒකත් රූපයක්. මනසට අරමුණු වෙන්නේ මොනවද? මනසින් මතක් කරන්න පුළුවන් මොනවද? අතීතේ දැක්ක දෙයක් හෝ අහපු දෙයක් හෝ ආග්‍රහණය කරපු දෙයක් හෝ රස බලපු දෙයක් හෝනේ අපි කයින් ස්පර්ශ කරපු දෙයක් හෝ තමයි අපි මනසින් අරමුණු කරන්නේ. එහෙමනම් ඒක අතීත රූපයක්. එහෙම නැත්නම් දුර තියෙන රූපයක්. එහෙනම් මනසට අරමුණු වෙන්නේ රූප. ඔය හැමදේම රූපස්කන්ධයට අයිති වෙන්නේ. නාම රූප ධර්මයන් සඳහන් වෙන තැන රූපයට. ඒතර මොනවාද නාම ධර්ම? වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර. මොන නාම ධර්ම? ඔය රූප ධර්මත් නාම ධර්මත් උපාදාන වුණාට පස්සේ අපි කියනවා ඒකට උපාදානස්කන්ධ. බුදුරජාණන් වහන්සේ කොටස් 5කට පෙන්නනවා වෙන් කළා. කොටස් 5කට වෙන් කළා බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා. රූප උපාදාන වුණාම රූප උපාදානස්කන්ධය කියනවා. එතන ස්කන්ධ කියන වචනේ යොදලා තියෙන පින්වතුනි රාශියක් වශයෙන් තියෙන නිසා එක රූපයක් කියලා අපිට උපාදාන කරගන්න බෑ. එක රූපයක් උපාදාන වෙනවා කියලා එහෙම වෙන්නේ නැහැ. රූපේ තියෙන හැම වෙලෙම රාශියක් වශයෙන්. ඇහැට පේන දෙයක් වර්ණ සටහන් රාශියක එකතුවක්. දිවට රස දැනෙන දෙයක් මේ රස රූප රාශියක එකතුවක්. අතින් ස්පර්ශ කරනකොට රූප කලාප ගොඩාක් අහුවෙන්නේ. ඉතින් ඒ නිසා ස්කන්ධ වශයෙන් බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා ඔය ස්කන්ධ උපාදාන වෙලා තියෙන නිසා උපාදානස්කන්ධ වෙනවා. එතකොට රූපය උපාදාන වෙනකොට රූප උපාදානස්කන්ධ. අර නාම ධර්මයෙන් සඳහන් කරපු වේදනා උපාදාන වෙනකොට වේදනා උපාදානස්කන්ධය කියනවා. මොකද විඳීම කියන එකත් රාශියක් වශයෙන් තියෙන. අපිට එක විඳීමක් කියලා අරමුණු කරන්න බෑ. මොකද විඳීම් ගණනාවක් තියෙනවා. ඔබ හිත සමාධිමත් වෙච්ච කෙනෙක්ට යම්කිසි විඳීමක් කරේ හිත අරමුණු කරනකොට පැහැදිලි වෙනවා මේ විඳීම් රාශියක් තියෙන්නේ කියලා. ඒක සමාධිමත් සිතින් දකින්න පුළුවන් දෙයක්. ඒ වගේම සංඥාවක් කියලා නෙවෙයි අපි සඳහන් කරන්නේ සංඥා. සංඥාවන් රාශියක් තියෙන්නේ. පෑනක් දිහා ඔබ දැන් බැලුවොත් පෑනක් කියලා අඳුර ගන්නවා. හැබැයි පෑන කියලා අඳුර ගන්න ඉස්සෙල්ලා
එහි තියෙන උපාංග ටික සියල්ල අඳුනගෙන තමයි පෑනක් බවට පත් වෙන්නේ. යම් මෝටර රථයක් කියලා අඳුරගද්දී මෝටර රථයේ සඳහන් උපාංග ගණනාවක් හඳුනගෙන තමයි සංඥා මෝටර රථය කියන සංඥාව ගන්න. ඒකේ තියෙන රෝද, ඒකේ තියෙන චැසිය, ඒකේ තියෙන වීදුරු පාට මේ සීළු දේවල් හඳුනගෙන තමයි ඒක මෝටර රථයක් කියලා හඳුනගන්නේ. එතකොට බලන්න එක සංඥාවක් ගොඩනගෙන්න සංඥා කීයක් එකතු වෙලා තියෙනවද? අන්නේ රාශියක් කියන අදහසින් ස්කන්ධයක් කියනවා. ඔය හැම ස්කන්ධයක්ම උපාදාන වෙලා තමයි හිතේ හටගන්නේ. මොකද උපාදාන ප්‍රහීන කරලා නැන්නේ කවුරුත් රහත් වෙනකන්. ඒ නිසා ඒකට කියනවා උපාදානස්කන්ධ, සංඥා උපාදානස්කන්ධ. ඒ වගේම පින්වතුනි ඊළඟට සඳහන් කරනවා සංස්කාර උපාදානස්කන්ධය. අද දේශනාවෙන් පැහැදිලි කරන්න පින්වතුනි ඔන්න ඔය සංස්කාර උපාදානස්කන්ධය. ඒ වගේම නාම ධර්ම සහ රූප ධර්ම එකතු වීමෙන් යම් පොදු දැනීමක් එනවා. ඒකට කියනවා විඥානය කියලා. විඥානක් තියන්නේ රාශියක් වශයෙන්. විඥාන පරම්පරාවක් වශයෙන්. ඒ නිසා ඒකට කියනවා විඥාන ස්කන්ධය කියලා. එයත් උපාදාන වෙලා තියෙන නිසා විඥාන උපාදානස්කන්ධය කියලා කියනවා. මේ පැහැදිලි කිරීමෙන් මා අපේක්ෂා කරේ පින්තුනි නාම රූප කියලා කිව්වත් පංච උපාදානස්කන්ධය කියලා කිව්වත් එකම දේ පැහැදිලි කරන ආකාර දෙකක්. මොකද්ද මේ එකම දේ? අරමුණ. ඕනම අරමුණක තියෙන්නේ නාම රූප දෙකක්. ඕනම අරමුණක තියෙන්නේ පංච උපාදානස්කන්ධයක්. ඇහෙන් රූපයක් බැලුවත් එතන තියෙන්නේ නාම රූප දෙකක්. එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධයක්. මා පංච උපාදානස්කන්ධය කියන වචනේ පාවිච්චි කරන්නම්. ඔබටත් සමීපයි ඒක. ඒ වගේම අපිට බොහෝ ධර්ම විග්‍රහයන් කරන්න තියෙනෙත් ඒ අනුසාරයෙන්. එහෙමනම් පින්වතුනි ඔබ අවබෝධ කරගන්න ඕනේ කුමක්ද? අරමුණක් කියලා කියන්නේ පංච උපාදානස්කන්ධයක්. ඇහෙන් රූපයක් බැලුවත් කනෙන් ශබ්දයක් ඇහුවත් එතන හටගන්නේ පංච උපාදානස්කන්ධ. නහයට ගඳ සුවඳ බැලුවත් දිවට රස බැලුවත් කයෙන් යමක් ස්පර්ශ කරත් ඒ වගේ හටගන්නේ පංච උපාදානස්කන්ධ. ඒ වගේම මනසින් යමක් හිතුවත් හිතනවා කියලා කියන්නේ පින්වතුනි පංච උපාදානස්කන්ධ තමයි පහළ වෙන්නේ. මේ කරුණ නාම රූප පරිච්ඡේද ඥානය හොඳට දියුණු කරගත්ත කෙනෙක්ට ඉතා පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. ඒ කියන්නේ සිතින් යම් දෙයක් හිතුවත් පහළ වෙන්නේ පංච උපාදානස්කන්ධ. ඒ වගේම පින්වතුනි යම් කිසි ක්‍රියාවක් කරත් ඒ වගේ තියෙන්නේ පංච උපාදානස්කන්ධ. යම් ක්‍රියාවක් කරනවා කියන්නේ ඒ හටගන්නේ පංච උපාදානස්කන්ධ. අතපය විහිදුවලා යම් කිසි ක්‍රියාවක් කරනවා නම් එහෙම නැත්නම් යමක් වචනයෙන් ප්‍රකාශ කරනවා නම් ඒ හැම දෙයක්ම තුල තියෙන්නේ පින්වතුනි පංච උපාදානස්කන්ධ. බලන්න දැන් අතපය විහිදුවනකොට අත කියලා කියන්නේ රූපස්කන්ධයටයි ටිකක්. ඇඟිල්ලක් හෝ වෙනස් කරනවා නම් ඇඟිල්ලක් හෝ චලනය කරනවා නම් ඒ රූපස්කන්ධයේ වෙනස් වීමක්. නැති රූපස්කන්ධයක් හට ගැනීමක් සිද්ධ වෙන්නේ. අත මෙහෙවනවා කියලා කියන්නේ රූපස්කන්ධයක් හට ගැනීමක්. බලන්න එතන ඒ වගේම එතන තියෙනවා සංඥාවක්. අතපය විහිදුනකොට ඒ පිළිබඳව සංඥාවක් තියෙනවා. ඒ වගේම විඳීමක් තියෙනවා. අතපය හසුරවනකොට ඔබට විඳීමක් හට ගන්නවා. කය ඇසුරු කරගෙන. ඒ වගේම කාය විඥාන තියෙනවා. කයට දැනෙනවනේ. අතපය හොලවලා යම් දෙයක් කරනකොට කයට දැනීමක් තියෙනවා. ඒකට කියනවා කාය විඥාන. ඒ වගේම පින්වතුනි සංස්කාර තියෙනවා. කය මුල් වෙලා කරන සෑම ක්‍රියාවකම සංස්කාර තියෙනවා. අද මේ දේශනාවෙන් පැහැදිලි කරන්නේ කුමක්ද ඒ සංස්කාර? ඒ වගේම පින්වතුනි මනසින් යමක් හිතනවා නම් ඒක මනෝ ක්‍රියාවක්නේ. එතනත් ඔය කිව්ව කරුණු පහම තියෙනවා. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. මනස මුලලත් එතන සංස්කාර තියෙනවා. මා ඔබට පැහැදිලි කරන්නේ ඒ සංස්කාර කුමක්ද? ඒ වගේම වචනේ යම්කිසි ක්‍රියාවක් කරනකොටත් පංච උපාදානස්කන්ධයක්මයි හටගෙන නැති වෙන්නේ. ඒ තුලක් තියෙනවා රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන. මේ දේශනාවෙන් ඔබට පැහැදිලි කරන්නේ අන්නේ සංස්කාර. ඔය බොහෝ දිනෙට අනිකුත් නාම ධර්ම පිළිබඳවත් රූප ධර්ම පිළිබඳවත් අවබෝධයක් තියෙනවා. ඔය සංස්කාර කියන එක පිළිබඳව තමයි අවබෝධයක් නැත්තේ. ඒ වගේම මා විශේෂයෙන් දකිනවා පින්වතුනි
සංස්කාර කියන ධර්මතාවය පිළිබඳ පැහැදිලි අවබෝධයක් තිබීම අත්‍යවශ්‍යයි කෙනෙක්ට ධර්ම අවබෝධයට පැමිණෙන්න කියලා. එහෙමනම් පින්වතුනි මා මෙතෙක් වෙලා පැහැදිලි කරේ සංස්කාර කියන වචනේ තේරුම, ඒ වගේම සංස්කාර කියන ස්වභාවය සඳහන් වෙන තැන. කොතනද සංස්කාර සඳහන් වෙන්නේ? පංච උපාදානස්කන්ධේ සංස්කාර ස්කන්ධය කියන තැන. ඒ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ මේ සංස්කාර කියන වචනේ භාවිතා කරලා තියෙනවා මේ බාහිර පරිසරයේ තියෙන දේවල් වලට පවා. යම් දෙයක් හේතුන්ගෙන් හටගත්තද ඒ හැම දෙයකටම සංස්කාර කියන වචනේ බුදුරජාණන් වහන්සේ භාවිතා කරලා තියෙනවා. එහෙමනම් දැන් සබ්බේ සංඛාර අනිච්චාති කිව්වම මොනවද අයිති වෙන්නේ? මොනවද එතෙන්ට අයිති වෙන්නේ? ඔය පංච උපාදානස්කන්ධයේ තියෙන සඳහන් වෙන සංස්කාර කියන වචනයත් අර බාහිර පරිසරයේ තියෙන සියලුම දේවල් කියන මෙන්න මේ හැම දෙයක්ම තමයි සංස්කාර සබ්බේ සංඛාර අනිච්චාති කියන ඒ දහම් පාඩේට ඇතුල් වෙන්නේ. සබ්බේ සංඛාර දුක්ඛාති කියන වචනයටත් දහම් පාඩේ සඳහන් වෙන සංස්කාර වලටත් ඒ විග්‍රහය අදාළයි. සබ්බේ සංඛාර දුක්ඛාති කියන ඒ දහම් පාඩේ සඳහන් සංස්කාරයටත් ඒ විග්‍රහය ඒ ආකාරයෙන්ම අදාළයි. පින්තුනි බාහිර පරිසරයේ තිබෙන සංස්කාර ධර්මයන් පිළිබඳව මා ඔබට පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඒ දේවල් ඔබට තේරුම් ගන්න පුළුවන්. බාහිර පරිසරයේ තියෙන දේවල් යම් යම් හේතුන් නිසා හටගත් දේවල්. ගහකොළ, පර්වත, ජලාශ, සතාසිව්පාව මේ හැමදේම හේතුන්ගෙන් හටගත් දේවල්. ඒ පිළිබඳව මට විග්‍රහ කරන්න අවශ්‍ය නැහැ මේ වෙලාවේ. ඔබ දන්නවා ඒ ගැන. එහෙමනම් දැන් විග්‍රහ කරන්න අවශ්‍ය වෙන්නේ පංච උපාදානස්කන්ධයේ තියෙන සංස්කාරය පිළිබඳව. අපි විදර්ශනාවට යොදාගන්නෙත් ඒ කරුණ මූලික වශයෙන්. ඒ කරුණ පැහැදිලි කරලා දෙන්න පින්වතුනි සංස්කාරවල ප්‍රභේද පිළිබඳව පැහැදිලි කරන්න ඕනේ. ওই පංච උපාදානස්කන්ධයේ සඳහන් වෙන සංස්කාර ස්කන්ධය පින්වතුනි ආකාර තුනකින් තියෙනවා. ඒ තමයි පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනෙන්ජාභි සංකාර කියන එක. පුඤ්ඤාභි සංස්කාර කියන්නේ පිනකට අදාළ දෙයක් නේ. අපුඤ්ඤාභි සංකාර කියලා කියන්නේ පවකට අයිති දෙයක්. ආනෙන්ජාභි සංකාර කියලා කියන්නේ ධාන වලට අයිති එකක්. ඔන්න සංස්කාර බෙදෙන ආකාර තුනක්. මම ওই කරුණ පැහැදිලි කරන්නම් විස්තරාත්මකව. ඊට මත්තෙන් තවත් විග්‍රහයක් තියෙනවා. ඒ තමයි සංස්කාර බෙදෙන තවත් ආකාර තුනක් තියෙනවා. ඒ තමයි චිත්ත සංකාර, වචී සංකාර, කාය සංකාර. ඔය විග්‍රහය සඳහන් වෙන්නේ පින්වතුනි පටිච්ච සමුප්පාදේ අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං කියන ඔන්න විග්‍රහය. එකම දේ බෙදලා තියෙන කොටස් තුනකට. හැබැයි ඒ කොටස් තුන සමාන නෑ වගේ අපිට පේනවා. එක තැනක සඳහන් කරනවා සංස්කාර කියන එක චිත්ත සංකාර, වචී සංකාර, කාය සංකාර කියලා. තව තැනක සඳහන් කරනවා පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනෙන්ජාභි සංකාර කියලා. දැන් මේ දෙක සමානද? මේ දෙක අතර සම්බන්ධයක් තියෙනවද? එහෙම නැත්නම් මේ විග්‍රහයන් දෙකේ කිසිම සම්බන්ධයක් නැද්ද? පටිච්ච සමුප්පාදයේ අවිජ්ජා පත්‍ය සංඛාරා කියන උතනදී අදහස් වෙන්නේ යම් කිසි ක්‍රියාවක් කරන්න අවිද්‍යාව මුල් වෙනවා කියන එක තමයි ඒතර පැහැදිලි කරලා තියෙන්නේ. ඒ කියන්නේ සිතින්, කයින්, වචනයෙන් යම් කිසි ක්‍රියාවකට මුල් වෙන දෙයක් විදියට අවිද්‍යාව සඳහන් කරලා තියෙන්නේ. අවිජ්ජා පත්‍ය සංඛාරා. ඒක තමයි ඊතරින් පැහැදිලි කරලා තියෙන්නේ. අවිද්‍යාව ප්‍රත්‍ය කරගෙන දුහාර තුනකින් ක්‍රියාවන් සිද්ධ වෙනවා කියන එක පෙන්වන්න. ඒ වගේම එතනම සඳහන් කරනවා සංකාරපච්චය විඥාන. සංස්කාර කියලා කියන්නේ චිත්ත සංකාර, වචී සංකාර, කාය සංකාරනේ. සිත කය වචනය කියන්නේ ద్వාර තුනක්නේ. ක්‍රියාවන් සිද්ධ වෙන්න තැන් තුනක්. ඒ ක්‍රියාවන් සිද්ධ වෙන තැන් තුනෙන් තමයි පින්තුනි විඥාන හටගන්නේ. දැන් ඔබට මම කලින් සඳහන් කරා යම් කිසි ක්‍රියාවක් කරනවා කියලා කියන්නේත් පංච උපාදානස්කන්ධ හට ගන්නවා කියන එකනේ. පංච උපාදානස්කන්ධේ විඥානස්කන්ධේ තියෙනවනේ. දැන් මෙතන මේ විඥානස්කන්ධය තමයි තියෙන්නේ. අන්නේ විඥානය තමයි මෙතන සඳහන් වෙන්නේ සංකාරපච්චය විඥානං කියලා. මේ පටිච්චසමුප්පාදේ සංකාර කියන තැන තියෙන ක්‍රියාවන්. සිත කය වචනේ මෙහෙवला කරන ක්‍රියාවන්.
ඒ ක්‍රියාවන් කරනකොට විඥාන ස්වභාවයෙන් හට ගන්නවා. අන්න එක තමයි එතන සඳහන් කරලා තියෙන්නේ. එහෙනම් මේ පටිච්චසමුප්පාදයේ විග්‍රහ කරපු ආකාර තුන චිත්ත සංකාර, වචී සංකාර, කාය සංකාර කියලා ওই විදිහට බෙදා දක්වපු ওই විග්‍රහයේ මොකද්ද පැහැදිලි වෙන්නේ? පින්වතුනි ක්‍රියාවන් කරන තැන් තුනක්. යම් යම් ක්‍රියාවන් කරන තැන් තුනක්. ඒවට කියනවා ద్వාර කියලා නේද? ක්‍රියාවන් සිද්ධ වෙන ద్వාර තුනක්. ඒ ක්‍රියාවන් සිද්ධ වෙන්න අවිද්‍යාව ප්‍රත්‍ය වෙනවා කියලායි කියන්නේ. ඒක තමයි එතන පැහැදිලි කරලා තියෙන්නේ. දැන් අර පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනෙන්ජාභි සංකාර කියන විග්‍රහය මොකද්ද? බලන්න පුඤ්ඤාභි සංකාර කියන්නේ පින්වතුනි පිනක් සම්බන්ධයෙන්නේ. පිනක් කරනකොට මුල් වෙන දෙයක් ගැන තමයි ඊතර කතා කරලා තියෙන්නේ. පිනක් කරන්න මුල් වෙන්නේ පුඤ්ඤාභි සංකාර, පවක් කරන්න මුල් වෙන්නේ අපුඤ්ඤාභි සංකාර, ධානයක් වඩනකොට මුල් වෙන්නේ ආනෙන්ජාභි සංකාර. දැන් අර පටිච්චසමුප්පාදේ සඳහන් කරපු චිත්ත සංකාර, වචී සංකාර, කාය සංකාර කියන ඒ තුන කොහොමද දැන් මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ? ඒක මෙහෙමයි පින්වතුනි. පිනක් කරත්, පවක් කරත්, ධානයක් වැඩුවත් සිත කය වචනය කියන තුන්දොරින්මනි කරන්නේ. පිනක් කරන්න පුළුවන් සිතින් කයින් වචනෙන් තුන්දොරින්ම. පවක් කරන්නත් පුළුවන් සිතින් කයින් වචනෙන් තුන්දොරින්ම. ධානයක් වඩන කොටත් පින්වතුනි සිත කය වචනය කියන තුන්දොර මුල් වෙනවා. එහෙමනම් දැන් ඔබට පැහැදිලි වෙන්න ඕන පටිච්චසමුප්පාදයේ සඳහන් වෙන සංස්කාර ප්‍රභේද තුනක් පංච උපාදානස්කන්ධයේ සඳහන් වෙන සංස්කාර ප්‍රභේද තුනක් අතර සමානකමක් තියෙනවා. එකම දේ පැහැදිලි කරන ආකාර දෙකක් විතරයි. එහෙමනම් දැන් අපි අවබෝධ කරගන්න බලමු සංස්කාර තුලට ගැනෙන්නේ කුමක්ද කියන කරුණ. පින්වතුනි නාම රූප වශයෙන් විග්‍රහ කරන තැන සඳහන් වෙනවා නාම ධර්මයන් තුල වේදනා, සංඥා, චේතනා, පස්ස, මනසිකාර කියලා දෙයක්. කරුණු පහක්. මෙන්න මෙතන චේතනා කියන කොටස තමයි පින්වතුනි යම් කිසි ක්‍රියාවකට මුල් වෙන්නේ. ඔබ අහලා තියෙනවා චේතනාව තමයි කර්මය වෙන්නේ. යම් චේතනාවක් පහළ කළා තමයි ක්‍රියාවක් කරන්නේ. ඒක ඔබ අහලා තියෙනවා. එහෙමනම් යම් චේතනාවක් පහළ කරගෙන තමයි පිනක් කරන්නේත්, පවක් කරන්නේත්, ධානයක් වඩන්නේත්. මේ ලෝකයේ ඉන්න සාමාන්‍ය සත්වයන් කරන සෑම ක්‍රියාවක්ම කොටස් තුනකින් යුක්තයි. එක්කෝ පින් කරනවා, එක්කෝ පාපයන් කරනවා. එහෙම නැත්නම් සමාධිය වඩනවා. ওই තුන තමයි කරන්න පුළුවන්. කරන හැම ක්‍රියාවක්ම ওই ප්‍රභේද තුනෙන් එකකට අයත් වෙනවා. ඉතින් එහෙමනම් මේ කරන ක්‍රියාව ඒ ක්‍රියාවට මුල් වෙන දේ තමයි පින්වතුනි චේතනාව කියලා කියන්නේ. බලන්න ඔබ යම් කිසි ක්‍රියාවක් කරනකොට චේතනාවක් පහළ කරලා තමයි ඒක කරන්නේ. පිනක් කරන්න නම් ඒකට පුණ්‍ය චේතනාවක් පහළ වෙනවා. පවක් කරන්න නම් පාපී චේතනාවක් පහළ වෙනවා. මෙන්න මෙතන පින්වතුනි ඔය පහළ වෙන චේතනාවලට තමයි සංස්කාර කියලා කියන්නේ. පින්වතුනි සංස්කාර කියන දේ උපමා කරලා තියෙන බුදුරජාණන් වහන්සේ කෙසෙල් කඳකට. ඔබ අහලා ඇති මීට ඉස්සෙල්ලා ධර්මදේශනා තුලින් කෙසෙල් කඳක් තමයි මේ සංස්කාර වලට උපමා කරලා තියෙන්නේ. ඇයි එහෙම කරන්නේ? අරටුවක් හොයන කෙනෙක් කෙසෙල් කඳක අරටුවක් දකින්නේ නැහැ. ඇයි කෙසෙල් කඳේ තියෙන පතුරු? ඒ යම් යම් පතුරු රාශියකින් තමයි කෙසෙල් කඳක් හැදිලා තියෙන්නේ. එහෙමනම් ඒ උපමාව සැසඳෙන්නේ කුමකටද කියලා අපි අවබෝධ කරගමු. කෙසෙල් කඳක් කෙසෙල් පතුරු රාශියකින් හැදිලා තියෙනවා නම් කෙසෙල් කඳ නම් සංස්කාර වලට උපමා කරේ බුදුරජාණන් වහන්සේ. එහෙනම් සංස්කාර කියන්නේ තර කෙසෙල් පතුරු වගේ යම් කිසි දේවල් රාශියකින් හැදිච්ච දෙයක්. අන්න ඒවට කියනවා පින්වතුනි චේතනා. තව විදිහකින් කියනවා චෛතසික කියලා. පින්වතුනි සංස්කාරයන් පිළිබඳව විස්තරාත්මකව ඔබට ඉගෙන ගන්න අවශ්‍ය නම් අධ්‍යයනය කරන්න අවශ්‍ය නම් පින්වතුනි අභිධර්ම පිටකයේ චෛතසික කාණ්ඩය අධ්‍යයනය කරන්න ඕන.
ඔන්න ඔය වගේ තැන්වලදී තමයි අපිට අභිධර්මය වැදගත් වෙන්නේ. මේ සංස්කාර ධර්මයන් එහෙම නැත්නම් මේ චේතනා කියන ධර්මතාවයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ විස්තරාත්මකව දේශනා කරලා තියෙන්නේ අභිධර්මයට අයිති ධර්ම කොටස තුල. ඉතින් ඒ නිසා යම් කිසි කෙනෙක් සතුටු නම් යම් කිසි කෙනෙක්ට අවශ්‍ය නම් මේ සංස්කාරයන් පිළිබඳව දැනගන්න ඒ සඳහා චෛතසික විග්‍රහය අධ්‍යයනය කරන්න අවශ්‍ය වෙනවා. නමුත් පින්වතුනි හැමෝටම තේරුම් ගන්න පුළුවන් වෙන විදිහේ සරල විග්‍රහයකින් ඔබට මේ පැහැදිලි කිරීම කරන්නම්. ඔබට ඔබ තුලින් දකින්න පුළුවන් කරුණු ඇසුරෙන් විතරක් මා ඔබට මේ සංස්කාරයන් පිළිබඳව පැහැදිලි කරන්නම්. ඔබට ඔබ තුලින් දකින්න බැරි කරුණුත් තියෙනනේ රාශියක්. ඔබට ඔබ තුලින් දකින්න බැරි අඳුරගන්න බැරි ධර්මතා තිබෙනවා මේ චේතනා අතර සංස්කාරයන්ට අයිති කොටස් තුල. මා ඒවා සඳහන් කරන්නේ නැතුව ඔබට තේරුම් ගන්න පුළුවන් ප්‍රමාණයෙන් පැහැදිලි කරන්න. පින්වතුනි මෙහිදී මේ සංස්කාර කියලා කියන්නේ අර පතුරු රාශියකින් හැදිච්ච කෙසෙල් කඳක් වගේ නම්. එහෙනම් සංස්කාර කියන කෙසෙල් කඳත් හැදෙන්න පතුරු රාශියක් තියෙන්න ඕන. කෙසෙල් කඳක යම් ප්‍රයෝජනයක් අපිට ගන්න පුළුවන්. කෙසෙල් කඳකින්. නමුත් ඔය කෙසෙල් පතුරු වලින් ප්‍රයෝජනයක් ගන්න බෑනේ. ඒ කෙසෙල් පතුරු වෙන වෙනම තියෙනකොට කෙසෙල් කඳක ප්‍රයෝජනෙ ගන්න බෑ. ඒ වගේ සංස්කාර කියන මේ ධර්මතාවයට සංස්කාර ස්කන්ධයට අයිති චේතනා ගොඩාක් තියෙනවා. ඒවා වෙන වෙනම අරගෙන අපිට ප්‍රයෝජනයක් ගන්න බෑ. ඒවා එකිනෙකට පෑහිලා තියෙනකොට එකට තියෙනකොට තමයි අපිට යම්කිසි ප්‍රයෝජනයක් තියෙන්නේ. අනේ අර්ථයෙන් තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන්න ඇත්තේ සංස්කාර කියන්නේ මේ කෙසෙල් මේ පතුරු රාශියකින් හැදිච්ච කෙසෙල් කඳක් වගේ කියන අදහස. ඉතින් පින්වතුනි මා සඳහන් කරා ඔබට මේ චේතනා තමයි සංස්කාර බවට පත් වෙන්නේ. සංස්කාර තුල තියෙන යම් යම් චේතනා. චේතනා රාශියකට තමයි මේ සංස්කාර ස්කන්ධයක් කියන්නේ. මොනවද මේ චේතනා? බලන්න. පිනක් කරනකොට ඔබට පුණ්‍ය චේතනා පහළ වෙනවා. පවක් කරනකොට පාපී චේතනා පහළ වෙනවා. ඒ වගේම ධානයක් වඩනකොට ඊට අනුරූපව චේතනා පහළ වෙනවා. මොනවද මේ පාපී චේතනා කියලා කියන්නේ? පවක් කරනකොට මුල් වෙන චේතනා මොනවද? හරි ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් ඔබට. ද්වේෂය එනවා පාපයක් කරනකොට. ද්වේෂය මුල් වෙලා පාපයක් කරනවනේ. ද්වේෂය මුල් වෙලා පාපයක් කරනවනේ. ඔන්න ඔය ද්වේෂය කියන එක පින්වතුනි ද්වේෂය කියන එක සංස්කාරයට අයිති තියෙන එකක්. ඒ වගේම පාපයන් කරනකොට මෝහය තියෙනවා. මුලා බව. පාපයක් කරනකොට පවට බය නැති ලැජ්ජ නැති ස්වභාවයක් තියෙනවා. ඒකට කියනවා අහිරික අනුත්ප්ප. ඒ වගේම පාපයක් කරනකොට සමහරට ඊර්ෂ්‍යාව තියෙනවා. මෙන්න මේ දේවල් පාපයක් කරනකොට මුල් වෙන චේතනා. ওই විදිහට තියෙනවා පින්වතුනි කරුණු 14ක් පාපයක් වෙනකොට ඒ සඳහා මුල් වෙන චේතනා විදිහට. මොනවද මේ? මෝහය. ඒ වගේම කලින් සඳහන් කරපු අහිරික අනුත්ප්ප. ඒ කියන්නේ පවට ලැජ්ජ නැතිකමත් බය නැතිකමත්. ඒ වගේම උද්දච්චය. සිත විසිරවන ස්වභාවයට මුල් වෙන එක්තරා චෛතසිකයක් තියෙනවා. ඒකට කියන්නේ උද්දච්චය. ඒ වගේම ලෝභ ඇලෙන ස්වභාවය, අරමුණු වලට ඇලී පවතින ස්වභාවය. ඒ වගේම දිට්ඨිගත වෙන ස්වභාවය. ඒ වගේම මානය. මානය කියන එක පිළිබඳව ඔබ දන්නවා. මැනීම. මේකත් අකුසලයක් විදිහට ගන්නේ. එහෙම නැත්නම් පාපයකට මුල් වෙන දෙයක් විදිහට තමයි ගන්නේ. ඒ වගේම ඊර්ෂ්‍යාව. ඒ වගේම මසුරුකම. මච්චරිය කියන එක. ඒ වගේම කුක්කුච්ච. තැවෙන ස්වභාවය. ඒ වගේම තීන. ඒ කියන්නේ සිතේ හැකුළුණු ස්වභාවය, හැකිලිච්ච ගතිය. ඒ වගේම මිද්දය. ඒ කියන්නේ පසුබසින ස්වභාවය. පින්කම් කරන්න එහෙම පසුබසින ස්වභාවයක් හිතට එනවනේ. යම් පසුබසින ස්වභාවයක් හිතේ ඇති වෙනවා නම්, ක්‍රියාවක ඇති වෙනවා නම් ඒකට මුල් වෙන්නේ අර මිද්දේ කියන එක. ඒ වගේම විචිකිච්ඡාව. කුමක්ද ආදී වශයෙන් විමසන ස්වභාවය. ඒක අරමුණක ඉන්න බෑ. සැකයක්.
සැක ස්වභාවයක් තියෙනවා. සැක කරන ගතියක් තියෙනවා. මේකත් මේ පාපී චේතනාවක් විදිහට තමයි සඳහන් වෙන්නේ. ওই විදිහට කරුණු 14ක් තියෙනවා පින්වතුනි. පාපයක් කරනකොට ඊට ආවේනිකව මුල් වෙන. ඒතර පිනක් කරනකොට පින්වතුනි ඊට ආවේනිකව මුල් වෙන කරුණු 25ක් තියෙනවා. චේතනා 25ක් තියෙනවා. බලන්න පින්කමක් කරනකොට ශ්‍රද්ධාව පහළ වෙනවා. පිනක් කරනකොට ශ්‍රද්ධාව මුල් වෙනවා. ඒකට කියනවා ශ්‍රද්ධා. ඒ වගේම සම්මා සතිය පින සිහි කරන ස්වභාවයක්, කුසල් ධර්මතා සිහි කරන ස්වභාවයක් හිතට එනවා. යහපත් චේතනාම සිහි කරලා දෙන ගතියක් එනවා. ඒකට කියනවා සතිය. ඒ වගේම පවට ලැජ්ජා බය තියෙන ගතිය හිරි ඔත්තප්ප කියලා කියනවා. ඒ වගේම පිනක් කරනකොට අලෝභ ද්වේෂ කියන ධර්මතාවයන් හට ගන්නවා. පිනක් කරන්න මුල් වෙන්නේ අලෝභය හෝ අද්වේෂය. ඕනම පිනක තියෙනවා යහපත් චේතනාවෙන් කරන දේක තියෙනවා අලෝභය අද්වේෂය. කෙනෙක් දානයක් දෙනවා වෙන්න පුළුවන් ලෝකෙට පේන්න. එතකොට චේතනාව අලෝභී චේතනාවක් නෙවෙයි. මාන නිශ්චිත චේතනාවක්. ඒ ලෝකෙට පේන්න තියෙන එකෙන් පින්වතුනි මේ සංස්කාර අඳුර ගන්න බෑ. සංස්කාර කියන එක ආධ්‍යාත්මය තුල ඇති වෙන එකක්. ඒක තමන් තමයි දන්නේ. තමන්ගේ චේතනාව තමන්නේ දන්නේ. ඒක අනිත් අයට පේන එකක් නෙවෙයි. මේ බාහිර පේන එකක් නෙවෙයි සංස්කාර කියලා කියන්නේ. ඒක ආධ්‍යාත්මය තුල තියෙන එකක්. ඒ වගේම වැරදි කායික ක්‍රියාවලින් වෙන් වෙනවා. ආදි වශයෙන් මේ වැරද්දෙන් වෙන් වෙන ගතියට කියනවා විරතිය. ඒකත් පිනක් කරනකොට මුල් වෙන චේතනාවක්. පුණ්‍යාභිසංස්කාරයට ගැන එකක්. ඒ වගේම පින්වතුනි කරුණාව, ඒ කියන්නේ අනිත් අයගේ දුකේදී කම්පණයටපත් වෙන, සංවේගයටපත් වෙන ස්වභාවය. ඒකත් පුණ්‍යාභිසංස්කාරයක් විදිහට ගැනෙන්නේ. පුණ්‍යාභිසංස්කාරයක් ගොඩනගෙන්න හේතු වෙන චේතනාවක්. ඒ වගේම මුදිතාව, අනිත් අයගේ සැප සම්පත් දකින්න කැමැති බව. අනිත් අය සැපවත් වෙනවා දකින්න, යහපත් වෙනවා දකින්න කැමැති බව. ඒකත් පිනක් සිද්ධ වෙන්න හේතු වෙන චේතනාවක්. ඒ වගේම පින්වත්නි විශේෂයෙන්ම ප්‍රඥාව. අයහපත යහපත වෙන් කරලා දක ගන්න පුළුවන් එක තමයි මෙතන ප්‍රඥාව කියලා මූලික වශයෙන් සඳහන් වෙන්නේ. තව ප්‍රඥාවේ ප්‍රභේද තියෙනවා. නමුත් මූලිකම දේ යහපත අයහපත තේරුම් අරගෙන යහපත තුල හික්මෙන්න මනස මෙහෙවන ස්වභාවය තමයි පින්වතුනි ප්‍රඥාව කියලා කියන්නේ. ඒ වගේම තවත් තියෙනවා චේතනා පිනක් කරනකොට. පින්කමක් කරනකොට පින්වතුනි තියෙනවා පස්සද්ධිය කියලා දෙයක්. ඒකත් චේතනාවක් විදිහට සලකන්නේ. පස්සද්ධිය කියලා කියන්නේ පින්වතුනි සංසුන් බව ඇති කරන ස්වභාවය. මේ සිතේ සංහිඳියාවක් ඇති කරනවා නම් ඒ සංහිඳියාවට හේතු වෙන්නේ මේ පස්සද්ධිය කියන චෛතසිකය. ඒකත් සංස්කාරයට අයිති එකක්. මේක තේරුම් ගන්න පුළුවන්. ද්වේෂයෙන් යුක්තව කෙනෙක්ට බනිනවා නම් ඒක පාපයක්නේ. එතකොට හිත තුල සංසුන් බවක් තියනවාද? හැබැයි බලන්න ඔබ බුදුගුණ සජ්ජායනාවක් වගේ කරනකොට සිතුවිලි තුල සංසිඳීමක් ඇති වෙනවා. අන්නේ සංසිඳීමට හේතු වන දේ තමයි මේ පස්සද්ධිය කියලා කියන්නේ. පිනක් කරන්න මුල් වෙන දෙයක් විදිහට, පිනක් කරන්න මුල් වෙන චේතනාවක් විදිහට සඳහන් කරනවා. ඒ වගේම ලහුතා කියලා ස්වභාවයක් තියෙනවා. සැහැල්ලු බව. බලන්න පිනක් කරනකොට සැහැල්ලු වෙනවා සිත. සැහැල්ලු කරන ස්වභාවය නැති තියෙන්නේ. බර ගතියක් නෙමෙයි තියෙන්නේ. මේ සැහැල්ලු බව ඇති කරන පිනක් කරන්න මුල් වෙන චේතනාවක් විදිහට ලහුතා කියන ඒ චේතනාව සංස්කාර පුණ්‍යාභිසංස්කාරයකට තමයි ගන්නේ. ඒ වගේම මුදුතා මොලොක් බව. මොලොක් බව එන්නේ පවකින්ද පිනකින්ද? මොලොක් බව හැම විටම එන්නේ පිනකින් නේද? එහෙනම් මොලොක් බව ඇතිකරන්න උපකාරී පුණ්‍ය ක්‍රියාවකට යොමු කරන චේතනාවක් විදිහට තමයි මුදුතා කියන ඒ චේතනාව ගන්නේ. චෛතසිකේ ගන්නේ. ඒ වගේම තියෙනවා උජ්ජුගතා. ඒ කියන්නේ මේ කපටිකම්, මේ වගේම අන් අය රවටන ස්වභාවයෙන් වළක්වන ගතිය. ඒක තමයි උජ්ජුගතා කියලා කියන්නේ. ඒ කියන්නේ පිනක් කරනකොට ඒකත් යෙදෙනවා.
යම් කිසි කෙනෙක්ව රවට්ටන්නේ නැහැ කියන තැනට තල්ලු කරන්නේ මේ උජ්ජිකතා කියන චේතනාව. ඒක පවක් නෙමෙයි, ඒක පිනක්. ඒක පවකට යොමු කරන එකක් නෙවෙයි, ඒක පිනක් කරන්න යොමු කරන දෙයක්. ඒ පිනකට මුල් වෙන චේතනාව. ඒ නිසා ඒක පුණ්‍යාවි සංස්කාරයකට මුල් වෙන චෛතසිකයක් විදිහට සඳහන් කරනවා. මේ විදිහට තමයි පින්වතුනි පුණ්‍යාවි සංස්කාරයන්ට චේතනා මුල් වෙන්නේ. හැබැයි මෙතරදී මා ඔබට විශේෂයෙන් මතක් කරන්න ඕන මේ සියලුම කරුණු පැහැදිලි කරන්නේ නෙවෙයි. සංස්කාර ස්කන්ධයට අයිති වෙන්නේ මොන වගේ දේවල්ද කියලා පැහැදිලි කරන්න විතරයි මා මේ කරුණු පැහැදිලි කරේ. සංස්කාර ස්කන්ධයට අයිති වෙන්නේ මොනවද කියන සාමාන්‍ය දැනුම ලබා දීම විතරයි මෙතරදී මා මේ සිදු කරේ. ඒ වගේම ධානය සම්බන්ධයෙන් කතා කරොත් ධානය පිළිබඳ බොහෝ දෙනෙට අවබෝධයක් නැතත් තේරුම් ගන්න පුළුවන් ප්‍රමාණයේ යම් කිසි කරුණු ටිකක් ප්‍රකාශ කරන්නම්. පින්වතුනි ධානයක් කියන්නේ එකඟ වීමනේ. ඒකට කියනවා ඒකාග්‍රතාව. ඒකාග්‍රතාවයේ කියන தത്വයට යොමු කරන ගතිය. ඒකට කියන්නේ ඒකාග්‍රතාව. ධානයක් වඩනකොට හටගන්නේ ආනෙන්ජාමි සංස්කාරනේ. එහෙනම් ආනෙන්ජාමි සංස්කාර වලට යොමු කරන. එහෙනම් ආනෙන්ජාමි සංස්කාර ඇති වෙන්න ප්‍රධානම කරුණක් තමයි මේ ඒකාග්‍රතාව කියන චෛතසිකය. නැත්තම් චේතනාව කියලා අපි සඳහන් කරමු. ඒ වගේම විතක්ක ਵਿਚාර. විතක්ක කියන්නේ අරමුණකට සිත නන්වන ගතිය. ආනාපාන සතිය නම් අරමුණ ඒකටම යොමු වෙන්න ඕනේ හිත එකඟ කරගන්න. එකඟ වෙන්න ඉස්සෙල්ලා ඒ අරමුණට යොමු වෙන්න ඕනේ. අන්නේ යොමු කරන ගතිය තමයි විතක්ක කියලා කියන්නේ. එහෙනම් ඒක ධානයක් වඩන්න මුල් වෙන බොහොම උපකාරී චේතනාවක් නේ. ඒ වගේම ਵਿਚාරය. අරමුණ හොදට පැහැදිලි කරගන්න ගතිය. අරමුණකට යොමු වුණාට දන්නේ ඒකට එකඟ වෙන්න නම් අරමුණ පැහැදිලි වෙන්න ඕනේ. ඒකට කියනවා විචාරය. ඉතින් ඒක මේ ධානයක් වඩන්න මුල් වෙන ප්‍රධාන දෙයක් වෙන්න ඕන. විතක්ක ਵਿਚාර කියන එක. ඒ වගේම පින්වතුනි වීරිය. වීරිය කියන චෛතසිකය මේ පුණ්‍යාභි සංස්කාර වලටත් අපුණ්‍යාභි සංස්කාර වලටත් ආනෙන්ජාභි සංස්කාර වලටත් කියන මේ තුනට බෙදෙනවා. නමුත් ධානයක් වඩනකොට විශේෂයෙන් වීරිය කියන එක අනිත් කොටස් දෙකට වඩා වැඩියෙන් යෙදෙන්න ඕන. මොකද ධාන වඩනවා කියන එක තමයි අමාරු. ගොඩක්ම. පිනක් කරන්නත් වීරිය ඕනේ, පවක් කරන්නත් වීරිය ඕනේ. නමුත් ධානය කියන දේ වඩන්න ගොඩක්ම වීරිය ඕනේ. මේ ආකාරයෙන් මා ඊට සරලව පැහැදිලි කරන්න උත්සාහවත් උනේ ධානයක් වඩනකොටත් මුල් වෙන චේතනා මොනවද කියන එක පැහැදිලි කරන්න. ඉතින් මේ ආකාරයෙන් විස්තරාත්මකව නැතත් යම් සරල හැඳින්වීමක් කරේම ධානයක් වඩනකොට මුල් වෙන චේතනා පිළිබඳව ඔබට සරල අවබෝධයක් ලබා දෙන්න. ඉතින් එහෙමනම් පුණ්‍යාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, ආනෙන්ජාභි සංස්කාර කියලා කොටස් තුනක් තියෙනවා. මේ සංස්කාර කියලා කියන්නේ මොනවද? යම් කිසි ක්‍රියාවකට මුල් වෙන චේතනා. පිනක් කරනකොට මුල් වෙන චේතනාවලට කියනවා පුණ්‍යාභි සංස්කාර කියලා. ඒ වගේම පවක් කරනකොට මුල් වෙන චේතනාවලට කියනවා පුණ්‍යාභි සංස්කාර කියලා. ධානයක් වඩනකොට මුල් වෙන චේතනාවලට කියනවා ආනෙන්ජාභි සංස්කාර කියලා. චේතනා පහල කරගෙන චේතනා මුල් වෙලා තමයි ක්‍රියාවන් කෙරෙන්නේ. ඒ නිසා මේ සංස්කාර තමයි කර්මයන් බවට පත් වෙන්නේ. නැවත විපාක දෙන්න සැකසෙන්නේ. මෙන්න මේ සංස්කාරයන්. නැවත විපාක දෙන්න සංස්කාරයන් සැකසෙන එකට කියනවා පින්වතුනි භවය කියලා. භවය කියන්නේ මොකද්ද? විපාක දීම පිණිස කර්ම සැකසීම. එහෙමනම් මේ සංස්කාරයන් තමයි නැවත විපාක වශයෙන් එන්නේ. ඒ නිසා කියනවා යංකම්මං කරිස්සාමි කල්යාණං වා පාපකං වා තස්ස දායාදෝ භවිස්සාමි කියන්නේ. යම් ක්‍රියාවක් කරොත් ඒක Tamanට දායාදයක් විදිහට නැවත විපාක වශයෙන් එනවා. විපාකයක් එනවා දායාදයක් විදිහට. ඒ මොනවද දෙන්නේ? මේ පහල කරගන්න චේතනා. අනේ ඒව තමයි නැවත ඔබට විපාක වශයෙන් නොයේක් අත්දැකීම් ලබා දෙන්නේ. ඒකට කියනවා කර්ම ශක්තිය. එහෙමනම් පින්වතුනි සඳහන් කරේ පංච උපාදානස්කන්ධේ සංස්කාර තුනට ගැනෙන්නේ කුමක්ද කියන කරුණ. දැන් ඔබට පැහැදිලි වෙන්නට ඕන එහෙමනම් පිනක් කරන්න හෝ පවක් කරන්න හෝ එහෙම නැත්නම් සමාධිය වඩන්න ධානය වඩන්න මුල් වෙන යම්
චේතනාවන් තියෙනවා නම් පහළ කරගන්න යම් චේතනාවන් තියෙනවා නම් අන්න ඒවා තමයි සංස්කාර වෙන්නේ. එහෙමනම් මෙන්න මේ කරුණ ඔබට තමා තුළින් දකින්න පුළුවන්. පවක් කරනකොට මුල් වෙන චේතනා මොනවද කියලා වෙන වෙනම හඳුනා ගන්න පුළුවන් ඔබට. එකක් දෙකක් අඳුරගත්තත් ප්‍රමාණවත්. ද්වේෂය මුල් වෙලා, මෝහය මුල් වෙලා, මානය මුල් වෙලා, ඊර්ෂ්‍යාව මුල් වෙලා පව්කම් එනවා. ශ්‍රද්ධාව මුල් වෙලා, කරුණාව මුල් වෙලා, මුදිතාව මුල් වෙලා පිං සිද්ධ වෙනවා. ප්‍රඥාව මුල් වෙලා පිංකම් කරනවා. අන්න ඒ චේතනාවලට කියනවා සංස්කාර. දැන් එහෙමනම් අර කෙසෙල් පතුරු උපමාව ගමු. කෙසෙල් කඳකින් ප්‍රයෝජනයක් තිබ්බට කෙසෙල් පතුරු වෙන වෙනම ගත්තාම කෙසෙල් කඳක් විදියට ප්‍රයෝජනයකට ගන්න බෑනේ. ඒ වගේ බලන්න ශ්‍රද්ධාව කියන එක විතරම නම් තියෙන්නේ. වීරිය කියන එක නැත්තම් පිනක් කරන්න කෙනෙක් පෙළඹෙන්නේ නැහනේ. ඇයි ශ්‍රද්ධාව විතරයි තියෙන්නේ. පිනට පැහැදීම විතරයි තියෙන්නේ. ඒක කරන්න යොමු වෙන්නේ නැහැ. ඇයි වීරිය නැහනේ. ඒ අනුසාරයෙන් තේරුම් ගන්න පින්වතුනි පුණ්‍යාභි සංස්කාරවල තියෙන චේතනා එකක් වශයෙන් ගත්තාම ප්‍රයෝජනයක් නැහැ. ඒවා එකට වෙන්න ඕන. එතකොට තමයි ඒකේ ප්‍රයෝජනයක් තියෙන්නේ. හිතන්නකෝ දැන් ප්‍රඥාව කියන එක විතරක්ම ගත්තොත් ප්‍රඥාවෙන් යමක් අඳුරගන්න උපකාර කරන එකනේ කරන්නේ ප්‍රඥාවෙන්. එතකොට හඳුනා ගැනීම තීව්‍ර වුණාට වැඩක් නැහැ. පිනක් කරන්න අවස්ථාව නැහැ. ශ්‍රද්ධාව, වීරිය, සතිය මෙන්න මේ කරුණු ටික නැත්තම්. අන්න ඒ අනුසාරයෙන් තේරුම් ගන්න පින්වතුනි අර සංස්කාර තුලට ඇතුළත් වෙන යම් කරුණු එක එකක් වශයෙන් ගත්තාම ඒ වගේම ප්‍රයෝජනයක් නැහැ. ඒවා එකතු වෙලා තියෙනකොට තමයි යම්කිසි ඵලයක් නිර්මාණය වෙන්නේ. අර කෙසෙල් කඳක පතුරු වෙන වෙනම ගත්තාම ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න බෑ වගේ. කෙසෙල් කඳක් නම් ඒ පතුරු එකතු වෙලා තියෙන්න ඕනේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ උපමා කරේ සංස්කාර කියන්නේ කෙසෙල් පතුරු රාශියකින් හැදිච්ච කෙසෙල් කඳක් වගේ කියලා. පින්වතුනි මේ විග්‍රහය තුළ සඳහන් කළපු ඇතැම් කරුණු ඔබට නුහුරු ඇති. නමුත් ඔබ මේ දේශනාව නැවත ශ්‍රවණය කරමින් ඔබට හැකිනම් මේ අභිධර්මයේ තිබෙන චෛතසික කාණ්ඩ අධ්‍යයනය කරමින් උත්සාහවත් වුණොත් මාද මේ පැහැදිලි කරන්න අපේක්ෂා කරපු කරුණ හොඳින් වටහා ගන්න අවස්ථාව තියෙනවා. මා මුලින් ඔබට පැහැදිලි කරන්න උත්සාහ කරපු එක කරුණක් තවදුරටත් පැහැදිලි කරලා මේ දේශනාව අවසන් කරන්නම්. ඒ කියන්නේ පින්වතුනි මා ඔබට කිව්වා මොන කුමන හෝ අරමුණක් ගන්නවා නම් එතන හටගන්නේ පංච උපාදානස්කන්ධයක්. ඇහෙන් රූපයක් බැලුවත් එතන හටගන්නේ පංච උපාදානස්කන්ධයක්. කනෙන් ශබ්දයක් ඇහුවත් එතන හටගන්නේ පංච උපාදානස්කන්ධයක්. ඒ අනුසාරයෙන් සියලුම ඉන්ද්‍රියන් ටික ගලප ගන්න. ඒක එහෙම වෙන්නේ කොහොමද? බලන්න දැන් කනට ශබ්දයක් ඇහෙනකොට අපි පංච උපාදානස්කන්ධයේ කොටස් පහ උතන වෙන් කරන්න බලමු. රූපස්කන්ධයට ගැනෙන්නේ ශබ්දයත් කනත්. ඒ ශබ්දයේ ශ්‍රවණය වෙනකොට යම් විඳීමක් හට ගන්නවා. ඔබ කැමති නම් ඔබට සැප විඳීමක් හට ගන්නවා. මිහිරි ගීතයක් වගේ ඔබට සැප විඳීමක් හට ගන්නවා. එහෙම නැත්නම් දුක් විඳීමක් හට ගන්නවා. එහෙම නැත්නම් උපේක්ෂාවක්. ඒකට කියනවා වේදනාස්කන්ධය. වේදනා උපාදානස්කන්ධය. ඒ වගේම පින්වතුනි ශබ්දයක් ඇහෙනකොට යම් හඳුනා ගැනීමක් තියෙනවා. මේ මොකද්ද කියලා. ඒකට කියනවා සංඥා උපාදානස්කන්ධය. දැන් බලන්න මේ කනට ශබ්දයක් ඇහෙනවා කියලා කියන්නේම සෝත විඥානය. ඒකට කියනවා විඥාන උපාදානස්කන්ධය. ඒ වගේම පින්වතුනි කනට ශබ්දයක් ඇහෙනකොට ඔබට පහළ වෙනවා චේතනා. ආන්න එකට කියනවා සංස්කාර ස්කන්ධය. ඒ වගේම පින්වතුනි යම්කිසි ක්‍රියාවක් කරනකොට ඔබ සිතින් කයින් වචනෙන් ක්‍රියාවක් කරනකොට ඔබට ආධ්‍යාත්මය තුල පහළ වෙන්නේ පින්වතුනි පංච උපාදානස්කන්ධයක්මයි. දැන් අපි හිතමු ඔබ ඉස්සර දැකපු දෙයක් පිළිබඳව යමක් මෙනෙහි කරනවා කියලා. යම් පුද්ගලයෙක් ඔබට සිහි වෙනවා. ඔහු පිළිබඳව කල්පනා කරනවා කියලා අපි හිතමු.
පුද්ගලයෙක් විදිහට ඔබට සිහි වෙනකොට අරමුණු වෙන්නේ ඔබ දැකපු දෙයක්. ඒ කෙනාගේ රූපය. ඔන්න ඒක රූපපාදානස්කන්ධයට ගැනෙන්නේ. බලන්න නැවත ඒ කෙනා සිහි කරනකොට ඒ රූපය මෙනෙහි වෙනවා. ඒ රූපය ඔබට වැටහෙනවා. මේක ඉතා සරලව තේරුම් ගන්න පුළුවන් දෙයක්. අන්න ඒ වැටෙන රූප ස්වභාවය එකක් නෙමෙයිනේ. පරම්පරාවක්, රාශියක්. ඒ නිසා ඒකට කියනවා රූප උපාදානස්කන්ධය. ඒ කෙනා අරමුණු වෙනකොට ඔබට ප්‍රිය කෙනෙක් නම් සැප විඳීමක් හට ගන්නවා. අප්‍රිය කෙනෙක් නම් දුකක් හට ගන්නවා. අන්න වේදනාස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය. ඒ පුද්ගලයා හඳුන ගන්නවා. ඒක සංඥා උපාදානස්කන්ධය. ඒ වගේම පින්වතුනි, ඒ පුද්ගලයා ගැන ඔබ මෙනෙහි කරනකොට පින්වතුනි ඔබට චේතනා පහල කර ගන්නවා. මොන වගේ චේතනාද? ඔබට ඒ කෙනා ගැන කරුණාව පහල වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මුදිතාව පහල වෙන්න පුළුවන්. මෛත්‍රිය පහල වෙන්න පුළුවන්. ආන්න පුණ්‍ය චේතනා. ඒවා අයිති වෙන්නේ සංස්කාර ස්කන්ධයට. ඒ වගේ මේ කෙනා ගැන ඔබ යම් කිසි දෙයක් නුවණින් විමසනවා නම් ප්‍රඥාව පහල වෙන්න පුළුවන්. ප්‍රඥාව තියෙනවා එතන. ප්‍රඥාව මුල් වෙනවා. අන්න සංස්කාර ස්කන්ධයට අයිති දෙයක්. ඒ වගේම යම් ඔබ හිතනවා නම් ඒ කෙනාට යම් උදව්වක් කරන්න ඕන. ඔබ ඒ කෙනා ගැන හිතන්නේ මේ එයාට උදව්වක් කරන්න නම් එතන ප්‍රඥාව මුල් වෙලා තියෙනවා. අලෝභය මුල් වෙලා තියෙනවා. අද්වේෂය මුල් වෙලා තියෙනවා. ශ්‍රද්ධාව මුල් වෙලා තියෙනවා. පිනට තියෙන කැමැත්ත ශ්‍රද්ධාව විදියට, පිනට තියෙන ප්‍රසාදය ශ්‍රද්ධාව විදියට ඔබට ශ්‍රද්ධාව පහළ වෙලා තියෙනවා. ඒ වගේම කුසල ඒකාග්‍රතාවයේ තියෙනවා. මෙන්න මේ දේවල් අයිති වෙන්නේ සංස්කාර ස්කන්ධයට. ඒ වගේම මනසින් මෙනෙහි කරන නිසා මනසට දැනීම් මාත්‍රයක් හට ගන්නවා. ඒකට කියනවා මනෝ විඥානය. විඥාන උපාදානස්කන්ධය. මෙන්න මේ විදිහට පිංගතුනි කුමනෝ ආයතනයකින් අරමුණක් ගත්තත් ඔබ යම්කිසි ක්‍රියාවක් කරත් ඒ හැම අවස්ථාවකම පහළ වෙන්නේ පංච උපාදානස්කන්ධයක්මයි. ඔය විදිහට ඔය කරුණු බෙදා වෙන් කර දැනගන්න පුළුවන් හැකියාවක් ඔබට ආවනම් ඔය විදිහට පිංගතුනි සෑම අරමුණකම හෝ ඔබ කරන ක්‍රියා තුළ ඔය විදිහට පංච උපාදානස්කන්ධ හට ගන්න ආකාරය පැහැදිලිව දකින්න පුළුවන් නම් ඔය ස්කන්ධ ධර්මයන් වෙන් කරලා පැහැදිලිව දකින්න පුළුවන් නම් පිංගතුනි ආන්න ඒකට කියනවා නාම රූප පරිච්ඡේද ඥානය කියලා. ඔය අභ්‍යාසයම තමයි පිංගතුනි මෛත්‍රී භාවනාව කරත්, අසුභානුසතිය වැඩුවත්, ආනාපාන සතිය වැඩුවත්, මරණානුසතිය වැඩුවත්, බුදුගුණ භාවනාව වැඩුවත්, කුමන හෝ කර්මස්ථානයක් වැඩුවත් භාවනාවක් වඩනවා කියලා කියන්නේ පංච උපාදානස්කන්ධ තමයි ඇති වෙන්නේ. ඒ තුල තිබෙන ඒ ස්කන්ධ ධර්මයන් වෙන්වෙන් වශයෙන් දකින්න පුළුවන් නම් ආන්න ඒකට කියනවා නාම රූප පරිච්ඡේද ඥානය කියලා. ඉතින් එහෙමනම් මූලික වශයෙන් මේ දේශනාව තුළ මට පැහැදිලි කරන්න අවශ්‍ය වුණේ සංස්කාර ස්කන්ධය. ඉතින් සංස්කාර ස්කන්ධය පිළිබඳව ඔබට හොඳ වැටහීමක් ආවොත් ඒ තුලින් ඔබේ නාම රූප පරිච්ඡේද ඥානයම තව දියුණු වෙන්නේ. ඉතින් මේ කියන ධර්ම කරුණු තමා තුලින් දැකලා නැවත දැකලා ඒ පිළිබඳව හොඳ හුරුවක් හදා ගන්නට ඕන. ඊට පසුව තමයි පින්වත්නි ඔය එක එක ස්කන්ධයන් හට ගන්න ආකාරය නැති වෙන ආකාරය දකිමින් විදර්ශනා භාවනාව ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඔබ ඔය විදිහට නාම රූප ධර්මයන් එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධයේ ස්කන්ධයන් වෙන වෙනම වෙන් කරලා අවබෝධ කරගත්තොත්, වෙන් කරලා දකින්න පුළුවන් නම් ආන්න එතනින් පස්සේ තමයි ඒ එකක් වෙනම විදර්ශනා කරන්න පුළුවන්. ඒවා හට ගන්න ආකාරය නැති වෙන ආකාරය කියන්නේ අනිත්‍ය, දුක්ඛ, අනාත්ම, ශූන්‍යත මෙන්න මේ විදිහට දකින්න පුළුවන් වෙන්නේ පිංගතුනි ඔය අරමුණු වෙන් වශයෙන් දැක්කොත්. ඉතින් ඒ සඳහා තමයි මේ දේශනාව ඔබට පැහැදිලි කරේ, විශේෂයෙන්ම සංස්කාර ස්කන්ධය පැහැදිලි කරන්න. දේශනාව මා හිතුවට වඩා ටිකක් දීර්ඝ වුණා. එනමුත් මම හිතනවා ඔබට මේ දේශනාව උපකාරයක් වෙයි කියලා. ඉතින් සංස්කාර ධර්මයන් පිළිබඳව හොඳින් වටහා ගන්නට, සංස්කාර ධර්මයන් පිළිබඳව ඔබට අවබෝධයක් ලබා ගන්නට, ඒ වගේම නාම රූප පරිච්ඡේද ඥානය තවදුරටත් පැහැදිලි කරගන්නට මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.